iPhone ඔන්න මේනකොට ලංකාවේ අලුත්ම Vivo smartphone එක නැත්නම් brand new Vivo smartphone එකක් බලා ගන්න පුළුවන් වෙලා තිනවා. ඉතින් මේ smartphone එක තමයි මෙන්න මේ Vivo Y16 කියන smartphone එක. ඉතින් මේක budget smartphone එකක්. ඉතින් budget smartphone එකක රුපියල් 50000ක වගේ price range එක ගන්න පුළුවන් වෙන smartphone එකක් තමයි මෙන්න මේ Vivo Y16 කියන smartphone එක. ඉතින් මෙන්න මේක ඇත්තට මේ මුදලට සාධාරණද? ඒ වගේ මේක මිලදී ගන්න කොහොමද වගේ විස්තරات අද මේ වීඩියෝෙන් කතා කරමු. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පළලා තියෙන අතුපාර subscribe button එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හොඳයි මෙන්න මේ Vivo Y16 smartphone එකේ ලංකාවේ versions එකයි තියෙන්නේ. ඉතින් ඒක තමයි 4GB RAM එකක් එක්ක 64GB internal storage එකක් එක්ක version එක. මේක රුපියල් 52990ක් වෙනවා. ඒ කියන්නේ රුපියල් 53000ක් විතර වෙනවා. ඉතින් මට මේක හම්බුනේ පාන්දුර රංගා shopping center ආයතනේ. ඔයාලට පුළුවන් මෙන්න මේ numbers වලට call එකක් දාලා මේක discount price එකක් තියෙනවද? ඒ වගේම මේකේ discount එක මොන වගේද වගේ විස්තරات දැනගන්න. කොහොමවත් මේ device එක අපි මුලින්ම unbox කරලා බලමු මේ device එකේ අපිට මොනවද බලා ගන්න පුළුවන් වෙන දේවල් කියලා. box එක සම්පූර්ණයෙන්ම සුදු පාට box එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ටිකක් ලොකුවට Vivo logo එක වගේම Y16 කියලා බලා ගන්න පුළුවන්. box එක open කරගත්තු ගමන් මුලින්ම device එක බලා ගන්න පුළුවන්. ඒ වගේම paperwork කීපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම charging dock එක වගේම cable එක සහ SIM injecting tool එක මෙන්න මේ box එකේ ඇතුළේම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් රුපියල් 50000ක වගේ price range එකට full package එකක් මේ box එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සමහර smartphone වලට මේවට charger හම්බ වෙන්නේ නැහැ. නමුත් මේ smartphone එකට charge එකක් අපිට හම්බ වෙනවා. හොඳයි දැන් අපි කතා කරමු මෙන්න මේ Vivo Y16 smartphone එකේ මේ ලස්සන ඩිසයින් එක මොන වගේද කියලා. මගේ ළඟ තියෙන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ස්ටෙලර් බ්ලැක් කියන කලර් එක. ඉතින් මේක මාරම ලස්සන පැටර්න් එකක් තියෙන. ඒ වගේම ගොඩක් ලස්සන ටෙක්ස්චර් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ටෙක්ස්චර් එක තිබ්බට අපිට මේ ටෙක්ස්චර් එක අතට අහු වෙන්නේ නැහැ. ඒක නිකන් ඇතුලෙන් ඉන් වෙලා තියෙනවා සහ ඒක ඇත්තටම ලයිට් එකට රිෆ්ලෙක්ට් වෙනකොට මාරම ලස්සන ෆීල් එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක ග්‍රෑම් 184ක් වගේ තමයි බර වෙන්නේ. ඒ නිසා ගොඩක්ම හොඳ ලයිට් වෙයිට් ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේක හඳුනගන්න පුළුවන්. ඒ වගේම මිලිමීටර් 8.2කට මේකේ thickness එක අඩු කරලා තියෙන නිසා මේ වෙනකොට ගන්න පුළුවන් ගොඩක් හොඳ thickness ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Vivo Y16 ස්මාර්ට්ෆෝන් එක හඳුනගන්න පුළුවන්. ඒ වගේම මේක උඩින් කැමරා ඩිපාර්ට්මන්ට් එක බලා ගන්න පුළුවන්. මේක ටිකක් ලොකුවට ඩිසයින් කරලා තියෙනවා වගේම කැමරා ඩිසයින් එක අර කැමරා ඩිපාර්ට්මන්ට් එක හරිය පොඩ්ඩක් ෂයිනි කරලා තියෙනවා. නමුත් ඒක වෙනම එජ් එකක් නැහැ. අර බෑක් එකට සම්පූර්ණයෙන්ම තියෙනවා. ඒ වගේම මේක බෑක් එකත් ඒ වගේම ෆ්‍රේම් එක සම්පූර්ණ ප්ලාස්ටික් වලින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක සම්පූර්ණයෙන්ම boxy type එකේ ඉන ඩිසයින් එකක්. ඒ නිසා මම හිතන්නේ මේ වෙනකොට ගන්න පුළුවන් ගොඩක් හොඳ look and feel එකක් තියෙන ඩිසයින් එකක් විදිහට හඳුනන්න පුළුවන්. මොකද මමත් පෞද්ගලිකව කැමති මේ වගේ boxy type ඩිසයින් වලට මේ වෙනකොට ගොඩක්ම අපිට ස්මාර්ට්ෆෝන් එන්න මේ වගේ boxy type ඩිසයින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ device එකේ වටේ තියෙන දේවල් ගැන කතා කරද්දී දකුණු අත පැත්තෙන් volume blocker එක ඒ වගේම power key එක බලා ගන්න පුළුවන්. මේ power key එකම තමයි fingerprint sensor එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ fingerprint sensor එක මාරම fast මාරම accurate විදිහට වැඩ කරන fingerprint එකක් බලා ගන්න පුළුවන්. මොකද මේ price range එක ගන්න පුළුවන් ගොඩක්ම fast unlock වෙන fingerprint එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම device එක වංගත පැත්තේ කිසිම දෙයක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. පහලින් 3.5mm audio port එක, main microphone එක, USB type C port එක වගේම main speaker එක බලා ගන්න පුළුවන්. මේක mono speaker එකක්. ඒ වගේම device එක උඩ පැත්තේ dedicated slot එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේකට SIM දෙකක් එක්ක microSD card එකක් එකපාර පාවිච්චි කර ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම වුණත් මෙන්න මේ වගේ price range එක ගන්න පුළුවන් ගොඩක් හොඳ ඒ වගේම ගොඩක් ලස්සන decent color එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මේකේ colors දෙකක් තියෙනවා. මම හරියටම දන්නේ නැහැ මේක අනිත් color එක ලංකාවේ තියෙනවද කියලා. ඒක gold color එකක්. නමුත් මෙන්න මේ stellar black color එක ගොඩක්ම decent color එකක් විදියට හඳුනන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වගේ price range එක ගන්න පුළුවන් ගොඩක් හොඳ design එකක් තියෙන smartphone එකක් විදියට මෙන්න මේ Y16 එක හඳුනන්න පුළුවන්. හොඳයි දැන් අපි කතා කරමු මෙන්න මේ Vivo Y16 smartphone එකේ display එක මොන වගේද කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් අංගල් 6.5ක HD+ IPS LCD display එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේක අංගල් 6.5ක display එකක් නිසා ගොඩාක් ලොකු device එකක් නෙමෙයි. කියන්නේ අර ලොකු display එකක් experience කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ගොඩාක් ලොකු display එකක් මේක අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය average මට්ටමේ display එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ සහ මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ HD+ panel එකක්. ඉතින් සමහර competitive brand වල මේ price එකේ අපිට බලා ගන්න පුළුවන් full HD+
ඩිස්ප්ලේස්. නමුත් මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ SD+. ඉතින් මම හිතන්නේ සාමාන්‍ය මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකේ SD+ අවුලක් නැහැ. ඕකේ. ඒ වගේම මේකෙත් IPS පැනල් එකක් නිසා ගොඩක් හොඳ කලර්ස් එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. මොකද අර සැචුරේට් ගතියත් ගොඩක් හොඳයි. ඒ වගේම මේකේ තියෙන ඩයිනමික් රේන්ජ් එකත් ගොඩක් හොඳ මට්ටමක බලා ගැනීම හැකියාවක් තියෙනවා. නමුත් අර AMOLED තරම් නැතුණත් සාමාන්‍ය හොඳ ඇවරේජ් මට්ටමේ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් ලෙවල් එකත් ගොඩක් හොඳ මට්ටම බලා ගන්න පුළුවන් වුණා. සාමාන්‍ය ඇවරේජ් මට්ටමේ බ්‍රයිට්නස් ලෙවල් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම නමුත් ඕනම අවුවකට කිසිම ප්‍රශ්න නැතුව පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඇවරේජ් මට්ටමේ ඩිස්ප්ලේ එකක් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකට මෙන්න මේ Y16 ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. හොඳයි මෙන්න මේක OS එක ගැන කතා කරන්න කලින් මම පොඩ්ඩක් කැමතියි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් කරපු ඩේට් එක මතක් කරගන්න. මේක රිලීස් කරේ ඇත්තටම 2022 සැප්තැම්බර් 1 වෙනිදා. කියන්නේ මේනකොට අවුරුදුක් විතර පරණ ඩිවයිස් එකක් විදිහට මෙන්න මේ Y16 එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 12 version එක. ඉතින් Android 12 version එකට බේස් වෙච්ච Funtouch OS 12 version එක තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා තාම latest update මේකේ හම්බ වෙන්නේ නැහැ. සමහර විට update එකක් දෙකක් ඉක්මනින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට එන්න පුළුවන්. මොකද මේක 2022 රිලීස් කරපු ස්මාර්ට්ෆෝන් එකක් නිසා තව අවුරුද්දක් වගේ තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට updates හම්බ වෙන්නේ. ඒ වගේම මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 4GB RAM එකක් එක්ක 64GB internal storage එකක්. ඉතින් සමහර විට මෙන්න මේකේ 4GB RAM එක මට නම් ඕකේ කිසිම අවුලක් නැහැ. නමුත් storage එක පොඩ්ඩක් වැඩි වුණා නම් හොඳයි කියලා තමයි මම හිතන්නේ. මොකද 128 වගේ එන්න තිබ්බ මෙන්න මේ වගේ price range එකට. නමුත් මේකේ 4GB RAM එකක් තිබ්බට මේක extend කරන්න පුළුවන් තවත් 8GB වෙනකම්. ඒ කියන්නේ storage එකෙන් තව 4GB අරගන්නවා. නමුත් මේක අර virtual RAM එකක් වගේ නෑ. සාමාන්‍ය අර extended RAM එකක් නිසා ගොඩක් ලොකු performance බලාපොරොත්තු වෙන්න බෑ. සාමාන්‍ය software වලට පොඩි තල්ලුවක් මේ extend කරන RAM එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ chipset එක ගැන කතා කරද්දී මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ MediaTek Helio P35 කියන budget level එකේ තියෙන chipset එක. ඉතින් මේ වෙනකොට මේ වගේ price range වල අපිට MediaTek Helio G88 වගේ chipset බලා ගන්න පුළුවන්. නමුත් මේකේ තියෙන budget level එකේ තියෙන chipset එකක් නිසා මම හිතන්නේ මේ වෙනකොට ලොකු games මේක play කරගන්න අමාරුයි. ඒ කියන්නේ PUBG වගේ game එකක් වුණත් ඔයාලට මෙන්න මේ smartphone එක play කරගන්න පුළුවන් වෙන්නේ balance mode එකේ medium settings වලින්. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේක ලොකු performance බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම PowerVR GE8320 කියන GPU එකක් තමයි මේකේ තියෙන නිසා මම හිතන්නේ PUBG එකේ ලොකු high performance ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් මේකේ ඒ වගේ performance ගන්න බෑ. මොකද මම PUBG game එක මම balance mode එකේ play කරද්දී පොඩි laps කීපයක් ඉන්න මේකේ ආවා. ඉතින් මම හිතන්නේ ගොඩාක් ලොකුවට games ගන්න බලාපොරොත්තුවක් නැත්තම් smartphone එක අවුලක් නැහැ. නමුත් ඔයා heavy game කෙනෙක් නම් recommend කරන්නේ මෙන්න මේ smartphone එක මෙන්න මේ price range එකට. හොඳයි මෙන්න මේ smartphone එක ගොඩක් බර අඩු device එකක් කරත් මෙන්න මේ smartphone එකේ 5000 mAh බැටරි එකක් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් 5000 mAh බැටරි එකක් තියෙනවා කියන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක කිසිම ප්‍රශ්නයක් නැතුව ආඩ දවසක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ එක charging වලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මම දැක්ක negative point එක තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ fast charging system එකක් නැති එක. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 10W stand charging එකක්. මොකද සාමාන්‍ය රුපියල් 50000 price range එක පයින්නවා කියන්නේ අනිවාර්යෙන් අපිට fast charge එකක් තියෙන්න ඕනේ. කියන්නේ 18W වක්වත් fast charge තියෙන්න ඕනේ. නමුත් මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 10W stand charge එකක් විතරයි. ඒ කියන්නේ මේක full charge වෙන්න අඩුම තරමේ පැය දෙකමාරක් විතර යනවා. ඒ නිසා fast charge එකක් ගත්තා නම් පැය කමාරෙන් වගේ මේක charge කරන්න පුළුවන්. මොකද Vivo ලගේ ගොඩක් හොඳ මට්ටමේ fast charging system තියෙන නිසා. ඉතින් කොහොම වුණත් මේක එකපාරට charge කරගත්ත කියන්නේ ඔයාලට දවසක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි අවසානයේ අපි කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ dual camera setup එකක්. ඉතින් මෙන්න මේ dual camera setup එකේ 13 megapixel f2.2 aperture තියෙන wide lens එකක්. ඒ වගේම 2 megapixel f2.4 aperture තියෙන macro lens එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 5 megapixel f2.2 aperture තියෙන selfie camera එකකුත් මෙන්න මේ smartphone එකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මේක කැමරාව ගැන කතා කරද්දී මේකේ තියෙන wide lens එක මම හිතන්නේ මේ price එකට අවුලක් නෑ. ගොඩක් හොඳ මට්ටමේ wide photos capture කරන්න පුළුවන්. නමුත් අර megapixel ගාන අඩු නිසා සාමාන්‍ය average මට්ටමේ photos මේක capture කරන්න පුළුවන්. මොකද dynamic range එකත් ගොඩක් හොඳයි. ඒ වගේම saturate ගතියත් ගොඩක් හොඳයි. ඒ වගේම selfie කැමරාව ගැන කතා කරද්දී මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie කැමරාව ගැන ලොකු අඩුපාඩුවක් කියන්නත් නැහැ. සාමාන්‍ය average මට්ටමේ selfie capture කරගන්න පුළුවන්. මොකද skin tone එකක් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. social media වලට දාන්න පුළුවන් මට්ටමේ selfie photos මෙන්න මේකේ ස්මාර්ට්ෆෝන් එකෙන් capture කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ selfie කැමරාවට පොඩ්ඩක්
12 මෙගාපික්සල් වගේ සෙල්ෆි කැමරාවක් ඇඩ් වෙලා ඒ වගේම මේන් කැමරා එක සාමාන්‍යයෙන් 50 මෙගාපික්සල් වගේ පොඩ්ඩක් ඇඩ් වුණා නම් මේකේ තියෙන වටිනාකම ගොඩක්ම හොඳයි කියලා තමයි මම නම් හිතන්නේ. කොහොම නමුත් මේ සැම්පල් සැම්පල්ස් කීපේ බලලා ඉන්නේ. ඒතකොට ලොකු අයිඩියාවක් ගන්න පුළුවන් මේ කැමරා එක මොන වගේද කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි මෙන්න මේ Vivo Y16 ස්මාර්ට්ෆෝන් එක ගැන අපිට කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 52999ක් ඉන්න ආසන්න වශයෙන් රුපියල් 53000ක් වගේ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ 53000ක වගේ ප්‍රයිස් රේන්ජ් එකට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක වටිනවා. ඒ වගේම ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයාගේ අදහස පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපාට subscribe button එක click කරන්න. ඒ වගේම මාව Instagram එකේ Facebook එකේ TikTok එකේ follow කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.